ආයිබුවන් සුබ දවසක් අදත් ඊමාවතත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම රූම් සෙටප් එකේ වැඩ ටික ඔක්කොම ඉවර කරා. අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද දෙවෙනි වීඩියෝ එකේ මේක දෙවෙනි වීඩියෝ එක පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්නම් ඕගොල්ලෝ බලලා ඉන්න. ඉතින් මේක තමයි ඔක්කොම වැඩ සම්පූර්ණ වෙන vlog එක අරගෙන ඉන්නේ. කලින් එක තරම් නම් දිග වෙන එකක් නෑ. මුලින් බලලිමු කොහොමද වැඩ ටික මේ තත්ත්වයට අරගෙන ආවේ කියලා. වැලිකොල ගහලා ඔක්කොම මේව කරගත්තා. මේක දැන් කළු පාට ගන්න ඕනේ. ගාලා ඉවර වෙලා මෙන්න මෙතෙන්ට පොඩි කුෂන් එකක් හදා ගන්නත් ඕන. හරි ඒ වැඩෙත් ඉවරයි. ඔක්කොම කළු පාට ගාගත්තා. මේ හරියනම් ගෑවේ නැහැ. මොකද මේ කුෂන් එකට වැහෙන හින්දා. අනිත් ඔක්කොම ටිකේ කළු පාට ගාලා දැන් නියමෙටම තියෙනවා. තව එක වැඩක් ඉවර වෙච්ච එක ගැන මාර පිට් එකක් තියෙන්නේ. අපි ඉස්සරහට බලමු මොකද වෙන්නේ කියලා. මෙන්න මෙතෙන්ට මේ අර අට්ටු දෙක සෙට් කරන්න රෝල් ප්ලග් දාලා ග්‍රිල් එකකින් විදලා රෝල් ප්ලග් දාලා වැඩේ සෙට් කරගත්තා. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට ප්ලග් පොයින්ට් එකක් ගත්තා. තව මෙන්න මෙතෙන්ට මෙන්න මේ විදිහට ප්ලග් පොයින්ට් එකක් ගත්තා. මේ PC setup එක පොඩ්ඩක් මෙතෙන්ට ගත්තා. මෙතන අර විදලේ වැඩේ කරගන්න ඕනේ. ඉතින් මේ දෙකත් හදලා ඉවරයි. මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මේ තියෙන මේ විදිහට හදාගත්ත තට්ටු දෙක මේක මේ විද්‍යට හයි කරන්න පුළුවන් විදියට මේ වගේ කෑලි දෙකක් සෙට් කරගත්තා. ඊට පස්සේ වර්නිෂ් ගාලා පොලිෂ් කරගත්තා. ඉතින් ඔය විදියට තමයි වැඩේ කරේ. මේ වැඩෙත් ඉවර කරා. දැන් තියෙන්නේ සෙටප් එක පිළිවෙලට හදාගන්න, ලයිට් ස්ට්‍රිප් එක දාන්න. තාමත් මේ වැඩේ ඉතුරු වෙලා තියෙනවා. ඒකටත් අද ඇවිල්ලා මැනගෙන ගියා. ලාච්චු දෙක හදවන්න. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට කර්ටන් එක දාන්න. අර මම ඕගොල්ලන්ට පෙන්නපු බංගුව තමයි මේ තියෙන්නේ. හදාගත්ත බංගුව. ඉතින් ඒකට මේ විදිහට කුෂන් අරගෙන ඇවිල්ලා කුෂන් මේ මොනවද කියන්නේ මේ ස්පොන්ස්නේ. අර මොනවා හරි මෙන්න මේ සීට් අරගෙන ඇවිල්ලා ඒවා මෙන්න මේ මල්ටිපොන් ගම් එකෙන් එකට අලව ගත්තා. දැන් කියනවා සාමාන්‍ය අඟල් දෙකක වගේ කඩකමක් තියෙන විදිහට මේ විදිහට හදාගත්තා. මේකට දැන් පොඩි කවරයක් මහ ගන්න ඕන. එච්චරයි මෙතන වැඩ තියෙන්නේ. ඉතින් මම මුලින්ම කිව්වා ඔයගොල්ලන්ට මම මෙතෙන්ට ප්ලග් පොයින්ට් එකක් ගත්තා. මේ ලයින් එක කෙලින්ම මම මේ ප්ලග් පොයින්ට් එකට දීලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන මම පොඩ්ඩක් අර පැටලෙන හින්දා මේ PC ලයින් එක 12 වෝල්ට් ලයින් එක මේක මෙන්න මේ ලයින් එක තමයි අර විදියට මෙන්න මෙතෙන්ට අරන් තියන්නේ තව ප්ලග් පොයින්ට් එකක් විදියට. ඊට පස්සේ මේක ෆෑන් එකකට ෆෑන් එකත් මම සෙට් කරගත්තා මෙතෙන්ට. ඊළඟට මේ තියෙන අර ඕගොල්ලොන්ට මම කලින් පෙන්නපු මේසේ එකත් හදලා ඉවරයි. මේ විදියට ලාච්චු දෙකත් එක්ක මෙතන ඕන කරන බඩු ඒව මේවා තියන්න පුළුවන් වෙන්න පොඩි තට්ටුවක් හදාගත්තා. ඉතින් ওই විදියට තමයි මේසේ හදලා තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් මේ විදියට දිගටම ලයිට් ස්ට්‍රිප් එකක් දාලා තියෙනවා මේසේ මෙන්න මෙතෙන්ට එනකම්. ඉතින් ওই ටික තමයි මේ මේස දෙකේ සෙටප් එකේ එකතුව. එතකොට අපි බලමු මේකේ මේ 12 වෝල්ට් ලයින් එක කොහොමද අරන් තියන්නේ කියලා. මේ විදියට 12 වෝල්ට් පවර් පැක් එකට පවර් එක දීලා තියෙනවා. මෙන්න මෙතනින් තමයි සම්බන්ධ කරලා තියෙන්නේ 12 වෝල්ට් පවර් පැක් එක. ඊට පස්සේ 12 වෝල්ට් ලයින් එක මේ විදියට මම අරන් තියෙනවා මෙන්න මේ කොටසට. මම මෙතනින් දැන් ඕගොල්ලන්ට ෆොටෝ එකක් දාන්නම් මම මේක කොහොමද හදාගත්තේ කියලා. මෙතනින් මම 12 වෝල්ට් අවුට් 3ක් ගන්න පුළුවන් විදියට පින් 3ක් දාලා මේ එකක් මම දීලා තියෙන්නේ
මෙන්න මේ 12 volt light strip එකට අනිත් line එක මම දීලා තියෙන්නේ මෙන්න මෙතන තියෙන මේ 12 volt amplifier එකට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි 12 volt line එක මම set කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙතන අර ඕගොල්ලොන්ට මතක ඇති අර රිජ් ෆෝම් වලින් හදපු ආර්ට් එක තියෙනවා. ඊට පස්සේ මෙතන තට්ටු දෙක set කරගත්ත එක. මෙතන අර මම කලින්ම හදාගත්ත ලයිට් සෙට් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට අපි කර්ටන් එකක් දාගත්තා. එතනත් වැඩි ඉවර කරා. ඊට පස්සේ මෙතන මේ විදිහට අර කවුරු හරි ආවහම වාඩි වෙන්න කුෂන් එකක් දාලා හදාගත්තු පුටුව තියෙනවා. ඉතින් ඔය ටික තමයි රූම් සෙටප් එකේ තියෙන්නේ. මෙතන ඉතින් රින් ලයිට් එක ට්‍රයිපෝඩ් එකේ ටික තියෙනවා. ඉතින් ඔය ටික තමයි කාමරේ තියෙන්නේ ප්‍රධාන වශයෙන්. මෙන්න මේක මේ අයිටම් එක ගැන කියන්න ඕන. මේක මේ ටේබල් ලෑම්ප් එකක් විදිහට මම හදාගත්ත එකක්. ඉතින් මේක මම මේ යාළුවෙක්ගේ ගෙදරක ගියපු වෙලාවක තිබ්බ දර කොටයක්. ඒක මට හිතුණා මේ වගේ වැඩකට ගන්න පුළුවන් කියලා. ඉතින් මම මෙතනින් කපලා අරගෙන ආව. මේක හදන වීඩියෝ එකත් ඕගොල්ලොන්ට අරගෙන යනවා මම ඉස්සරහට කොහොමද මේක කරේ කියලා. මෙතනින් මේ විදිහට ඔන් කරාම ටේබල් ලෑම්ප් එක ඔන් වෙනවා. තව ටේබල් ලෑම්ප් එකේ මම මෙන්න මෙතෙන්ට ස්විච් එකක් දාගත්තා. එතනනුත් අපිට පුළුවන් මේක වෙනම ඕන් ඕෆ් කරන්න. ඉතින් PC setup එක ගත්තොත් කීබෝඩ් එක mouse එක headset එක ඒ ටික තියෙනවා. ඊට පස්සේ මම මෙතෙන්ට ගත්තා UPS එක. මොකද මේ යට තිබ්බොත් දූවිලි වැදිලා මකුණු දැල් බැඳිලා අවුල් වෙන නිසා මෙතන තිබ්බම පිරිසිදු කරන්නත් ලේසි. ඉතින් UPS එක මෙතෙන්ට ගත්තා. ඊට පස්සේ PC එක ඊළඟට මෙතන මේ ස්පීකර්ස් දෙක මම දීලා තියෙන්නේ මෙන්න මේ ඇම්ප්ලිෆයර් එකට. ඊට පස්සේ මේ ස්පීකර්ස් දෙක PC එකට. මේක මේ Bluetooth වලින් අපිට කනෙක්ට් කරගන්න පුළුවන් අපේ PC එකත් එක්ක. ඊළඟට මොනිටරේ තියෙනවා Hikvision අඟල් 22 මොනිටර් එකක්. මේ ඔක්කොම නම් මං ගාව කලින්ම තිබුණා මම වැඩ කරද්දි. මේක මේ PC එක තමයි අලුතින් සෙටප් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ සවුන්ඩ් සෙටප් එක ගැන මම පොඩ්ඩක් කියන්න. මේ සවුන්ඩ් සෙටප් එකේ ස්පීකර්ස් එහෙම මං හදපු ඒවා තියෙන්නේ. මේක මේ ලී වලින් හදලා ස්පීකර් එක මෙතෙන්ට සෙට් කරලා ඇන දාලා හයි කරලා තියෙන්නේ. මේකත් එහෙමයි. මේකෙත් පිටිපස්සෙන් පිළිවෙලට මෙතනින් ස්පීකර්ස් වලට අවුට් ගන්න පුළුවන් විදිහට ඉන් එකයි අවුට් එකයි ඒ විදිහට 12 වෝල්ට් ලයින් එක පවර් එක දෙන්න පුළුවන් විදිහට. ඊට පස්සේ ඇන්ටනාව සෙට් කරන්න මෙතෙන්ට ඒ විදිහට මම මේ ලී වලින් හදාගෙන ඊට පස්සේ ඒකට මෙන්න මේ ඇම්ප්ලිෆයර් බෝඩ් එක හයි කරා. ඒ වගේම මෙතෙන්ට ස්විච් එකක් දාගත්තා. ඉතින් ওই විදිහට තමයි ඒකත් හදාගෙන තියෙන්නේ. ඒකේ මේ හොඳ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ස්ටීරියෝ සවුන්ඩ් වැඩ කරනවා. ඉතින් ওই විදිහට තමයි මම PC setup එක හදාගත්තේ. මේ වීඩියෝ එක අන්තිමට මම දාන්නම්. අර මුලින් දැම්ම වගේ setup එකේ ලස්සන වීඩියෝ එකක්. channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඕගොල්ලෝගේ comment එක මට මාරම වටිනවා. මේ වැඩේ හොඳද කොහොමද කියලා ඕගොල්ලෝගේ idea එක දෙන්න. ඒ වගේම අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් ඒවත් කමෙන්ට් එකක් විදියට දාන්න. එහෙනම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්නම් අදට සුබ දවසක් හැමෝටම.